අපතෙක් වගේ ගෝතෙක් වෙනවා අන්තිමට. දැන් වෙලාවකට හොඳට කනවා, චිකන් කනවා, කන්නේ චිකන් කියලා එහෙම කියනවා, මං දැකලා තියෙනවා. චිකන් කනවා, රෝස්ට් චිකන් කනවා, හොඳ බත් එකක් කනවා. එතකොට වෙලාවකට සාමාන්‍ය මේ ලොල්ලගේ වැඩේ කරන්න එපා. අනේ පුතේ මට කීයක් හරි දාන්න පුතේ ගාන මොකද්ද ඒ සීන් එක? ඔව් නියමයි. ඉතින් හිඟා කාලත් පුරුදු වෙනි. දැන් TikTok එකේ හිඟා කනවා. ඒ කියන්නේ TikTok එකේ හිඟා කන්න පාවිච්චි කරනවද? ඔව්, මොකද තාක්ෂණය දියුණු වෙන්නේ පුතේ. දැන් ගත්ත ගමන් ෆෝන් එක තියෙනවා. ෆෝන් එකේ TikTok app එක ඩවුන්ලෝඩ් කරගන්නවා, ෆලෝවර්ස්ලා 1000ක් හදා ගන්නවා, කැමරා ඔන් කරලා ගන්නවා, ඔයි හිඟා කනවා. ඒ කියන්නේ ඒකෙන්ද ජීවත් වෙන්නේ දැන්? ඔව්, ඒකෙන් තමයි ජීවත් වෙන්නේ. මොකද මට දැන් ඇත්තටම මට දැන් ජොබ් එකක් කරන්න හිතෙන්නේ නෑ. මොකද දන්නවද? මට බයිනේ උන්ගේ හරි රසවත් විදිහට බයිනවා පුතේ. උන් බයිනවා කියන්නේ ඉතින් මම ඇත්තටම උන් මාව තැනකට ගෙනාවා. ඒ කියන්නේ සමාජ මාධ්‍ය ජාලාවේ තමයි මම අද තැනක ඉන්නවා නම් ඉන්නේ. නැත්තම් මම කියන තත්ත්වය දැන් ඇත්තටම මට ෆලෝවර්ස්ලා දාගෙන ඔය ඉන්නම් විභාගාතේ එකෙක් වගේ වෙනවා. අපතෙක් වගේ ගෝතෙක් වෙනවා අන්තිමට.